guys, welcome to our YouTube channel Kivisilon. අද අපි ඇවිල්ලා ඉන්නේ ස්ට්‍රෝබෙරි ෆාම් එකක නිව් සීලන්ත වල. මේකේ නම good planet. ඉතින් අපි ඇතුළට ගිහිල්ලාම බලමු. Welcome to the enchanting realm of ZaberriWorld. Nestled in the heart of the good planet, New Zealand. මෙතරම් අපි මෙතනට එනකොට ගොඩක් දවල් වෙලා වහින්නත් වගේ තිබ්බේ සෙනග නම් ඒ අඩුවක් තිබ්බේ නැහැ. මොකද ඉස්සෙල්ලාම අපි ගන්න ඕනේ මෙතනින් ටිකට් ගන්න ඕනේ. ටිකට්ස් අරගෙන තමයි ඇතුළට යන්න තියෙන්නේ. ෆැමිලි පැකේජස් සිංගල් එහෙම තියෙනවා. ටිකට් කවුන්ට් එක ගාවට ආව ගොඩාක් වෙලා ඉන්න උනා. ටිකට්ස් අරගත්ත කට්ටිය යාලා පස්සෙන් අරගෙන අපි දැන් යන්න තමයි හදන්නේ. අපි ටිකට් ගත්තාම යාලා බකට් එකක් දෙනවා අපිට පික් කරගන්න ස්ට්‍රෝබෙරිස්. එතෙන් ටිකට් එක අරගත්තා. හොඳයි. මේ ගහගන්නේ කොහොමද මේක ගහන්නේ? ටිකට් එක. තෝරා ෆැමිලි එකට එකයි දෙන්නේ. අයියෝ ටිකට් කීයක් ගත්තද අයියේ? टिकट 3 हां 3 वन बकेट යන්නේ वन बकेट right ටිකට් දෙන්න කලින් අර ස්ටිකර් එකක් දෙනවා. ඒක අපි අලව ගන්න ඕනේ. එන්ටර් වෙන්න කලින් හැමතැනම බෝඩ්ස් ගහලා තියෙනවා. කොහොමද අපි අරගේ ප්‍රොසෙස් එක ෆලෝ කරන්න ඕනේ විදිහ. අපි දැන් මේ ඇතුල් වෙලා ෆාම් එකට යන ගමන් ඉන්නේ. ගොඩක් දුර යන්න තිබ්බා පයින් කොහොම හරි. Get ready for a hands-on adventure. ZaberriWorld offers visitors the chance to pick their own strawberries straight from the fields. As you step into ZaberriWorld, you are greeted by the sight of endless strawberry fields stretching out before you. මෙතන මේ හරි අමාරු හොයා ගන්න ගොඩක් හොඳ ඉතිච්චා එහෙම තියෙන ගොඩක් ස්ට්‍රෝබෙරි තැලිලා වගේ තිබ්බේ. අපි ටිකක් එන්න පරක්කු වෙච්ච හන්දමන්ත හොයාගන්න හරි අමාරුයි. මගේ හස්බන්ඩ් නම් ඉතින් වැඩි හරියක් කරේ. යා බකට් එකට කලෙක්ට් කරලා දුන්නේ නැහැ. කණ එකම තමයි කරේ යාලා.
අපි දෙන්නා ඩියුටි චේන්ජ් වුණා. බොහොම අමාරුවෙන් කියලා ඔන්න එයා ස්ට්‍රෝබෙරි කඩන්න ගත්තා. මං ඉතින් චුට්ටක් හිටියා. මාත් පොඩ්ඩක් කෑවා. ගොඩාක් කන්න බෑ. ඒතර ස්ට්‍රෝබෙරිත් ඉතින් මෙහි ලංකාවේ අපි රමුටන් වගේ තමයි කැස්සෙනවා චුට්ටක් බැරි වෙච්ච ගම. මේ ඉන්ති අපේ අක්කලා අයියලාගේ පොඩි අය ටික තමයි. එයාලා ඉතින් තේරෙන්නේ නැහැ තැලිච්චත් එකතු කරනවා. අමිතිය තව එක අන්න ඒක හොඳයි. As you meander through the rows of strawberry plants, you'll be captivated by the sweet aroma of ripe berries and the joy of selecting the plumpest and juiciest ones. මේ අයියේ අපිට බුල ඔක්ලන්ඩ් ගියන ඔක කීයකට විකුණන්න. ඔක්ලන්ඩ් ගිහින් කීයකට විකුණන්න පුළුවන්. මගේ කොට පහයි ඇත්තටම මේකේ මේ ෆාම් එක විතරක්ම නෙවෙයි මෙයාලගේ තියෙනවා කැෆේ එකක් තියෙනවා ඇඩ්වෙන්චර් පාර්ක් එකක් තව අයිස්ක්‍රීම් තියෙනවා මේ ස්ට්‍රෝබෙරිස් වලින් එයාලා ෆ්‍රෙෂ් අයිස්ක්‍රීම් තියෙනවා තව තමන්ගේ ඉවෙන්ට් එකක් බර්ත්ඩේ එකක් ඒ වගේ ෆන්ක්ෂන්ස් එහෙමත් මෙතන ගන්න පුළුවන් විදිහට එයාලා හදලා තියෙනවා. අද වයින්නවා වගේ නේ. ඔව් නේ අද වහිනවා. පුතෝ මේක මගේ කාර් එකේ තුලින් තියන්න. වයිට් එක ඒකත් තරගෙන අපේ කාර් එකෙන් තියන්න. මගේ කාර් එකේ තියන්න බුදේ. හරිද? අවේ තර වගේ ඩබල්. මණ්ඩා වෙනා. කෝ ස්ටෝබරි කඩුවේ නේ කඩලා අනේ මම කැඩුවා ඇත්තටම මේ ෆාම් එකේ ස්ට්‍රෝබෙරි විතරක් නෙමෙයි මෙයාලගේ තව තියෙනවා බොයිසන් බෙරිස් බ්ලූබෙරිස් බ්ලැක්බෙරිස් සීසන් තියෙනවා සීසන් කාලේ තමයි මේක ගොඩක් ඕපන් කරලා තියෙන්නේ දැන් මේක අපි මම හිතන්නේ ඒප්‍රිල් වෙනකන් ස්ට්‍රෝබෙරිස් තියෙනවා ඔයාලා සීසන් වල ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන්ම එන්න මෙතෙන්ට ගොඩක් විනෝද වෙන්න පුළුවන්. In fact, they are not only room strawberries, but there are other varieties: boysenberries, blueberries, blackberries. පෙදර පොට්ටක් තිබ්බනේ කැමරා ගතිය. බැලුවේ නෑ කඩාගෙන නෑ. උන් පුළුවන් අපිට. ඒයි! මාම්මිගේ අයිතිකාරයව කියන්නේ. දුදුනේ. අල්ල බකටේ. අයියාගේ මගට් එක තමයි. අල්ල බකටේ. චාමරගේ ඇකියා කොහොමද? මේ තමයි අපේ චූටිම සමාජිකයෝ දෙන්න. අපි ඉතින් යන්න තමයි හදන්නේ. අපි ස්ට්‍රෝබෙරි කන්න බකට් පුරවගත්ත ගමන් මේ තියෙන්නේ ෆ්‍රී යන්න තියෙන්නේ මේක. මේකෙත් අපි යන්න ඉස්සෙල්ලා රවුමක් ගියා. මෙයාලා කුමාරි මුළු ෆාම් එකේ හැමතැනම වගේ එකන් යන අපිට පෙන්නනවා එකන් ගිහිල්ලා. ඕනේද?
ඉතින් අදට වීඩියෝ එක මෙතනින් අපේ ඉවරයි. අපි යන්න කියලා හදන්නේ. තවත් අලුත් වීඩියෝ එකකින් එන්නම්. අනිවාර්යෙන්ම අපිව අලුත් කෙනෙක් නම් අපේ page එක subscribe කරන්න. ඔයාලට සුබ දවසක්. Thanks for watching.